සුප දවසක්. ඉතින් කොහොමද? හැම කෙනෙක්ම හොඳින් ඉන්නව නේද? අද නිවාඩු දවසක්. අද ඉරිදා. ඉතින් ඉරිදට තමයි අපි ටිකක් පරක් වෙනකන් නිදාගන්න දවස. දැන් වෙලාව උදේ පාන්දර 7:00 විතර වෙලා. චූටි දුවයි මායි නම් දැන් නැගිටලා ඉන්නේ. හැබැයි ඉතින් හස්බන්ඩ් නම් තාම නිදි. මොකද එයා ඊයේ වැඩ ඇරලා එනකොට ගොඩාක් රෑ වුණා. ඉතින් ඒ හින්දා අද තමයි එයාට පොඩ්ඩක් විවේකයක් හම්බෙන දවස. ඒ හින්දා ඔන්න එයා නම් තාම නිදි. සුපුරුදු විදිහට මං හැමදාම උදේ නැගිට්ටට පස්සේ මූණ හැම හොදලා පිරිසිදු වතුර වීදුරුවක් බොනවනේ. ඉතින් ඒ පිරිසිදු වතුර වීදුරුවට දැන් ටික දවසකින් ඉඳන් මම දෙහියුෂ ටිකකුත් එකතු කරගන්නවා. ලංකාවේ තරම් ප්‍රසිද්ධ නැති වුණාට පිටරටවල විශේෂයෙන්ම ඉන්දියාවේ එහෙම මේ ලයිම් වෝටර් කියන එක හරිම ප්‍රසිද්ධයි. ඔයාගේ ශරීරයේ නිරෝගීතාවයට මේ දෙහියුෂ මිශ්‍ර වතුර හරිම ප්‍රයෝජනවත් වෙනවා. ඔයාගේ සම පැහැපත් වෙන්න, ආහාර ජීර්ණ ක්‍රියාවලිය හොඳින් සිද්ධ වෙන්න, මේදය දහනය වෙන්න, රුධිරයේ තියෙන සීනි මට්ටම පාලනය වෙන්න, ඒ වගේම පිළිකා වගේ දරුණු රෝග තත්ත්වයන් වලින් බේරෙන්න. එතකොට තව කියනවා නම් ඔයාට මොන හරි ඇලර්ජීස් වගේ තියෙනවා නම් ඒවයින් බේරෙන්නත් මේ ලයිම් වෝටර් ඔයාට ගොඩක් උපකාරී වෙයි. ඉතින් ලයිම් වෝටර් එකක් එහෙම බීලා ඊළඟට මං හදන්නේ සුපුරුදු පරිදි ව්‍යායාම ටිකක් කරන්න. දැන් ගොඩ දවසක ඉඳන් ඉතින් ව්‍යායාම කරාට එක දිගට හැමදාම නම් කෙරෙන්නේ නැහැ. මං ඉතින් චුට්ටක් මේ ව්‍යායාම වැඩේට කම්මැලි. හැබැයි ඉතින් පුළුවන් වෙලාවට මම ව්‍යායාම කරනවා. හැමදාම එක දිගට පැය භාගයක් විනාඩි 45ක් කරන්න බැරි වුණා වුණත් ටික වෙලාවක් හරි උපරිමයෙන් ව්‍යායාම කරන්න උත්සාහ කරනවා. ඉතින් දැන් මං එක්සයිස් කරනකොට ගොඩාක් දවසට චූටි දුවත් වෙනවා මගෙත් එක්ක එක්සයිස් කරන්න. එයා හරි ආසයි. මුල් දවස්වල මම එක්සයිස් කරනකොට හරි ආසාවෙන් බලන් හිටියා. දැන් ඉතින් චුට්ටක් ලොකුයිනේ. ඉතින් දැන් අම්මා එක්සයිස් කරන්න පටන් ගත්තාම එයාටත් ඕන වෙනවා එක්සයිස් කරන්න. ඉතින් පනින රිලවුන්ට ඉනිමන් තියනවා වගේ මං කොහොමත් එක්සයිස් කරන්න ටිකක් කම්මැලිනේ. චූටි දුව ඇවිල්ලා එක්සයිස් මැෂින් එක බාරගත්තාම මං ඉතින් හොරගෙඩියා වගේ එක්සයිස් කරන එක ස්කිප් කරනවා. ඉතින් ඒක තමයි ගොඩාක් දවසට වෙන්නේ. ඒ වුණාට එහෙම කියලා බෑනේ. ඉතින් මම හිත පොඩ්ඩක් දැඩි කරගෙන එක්සයිස් කරනවා. මේ අලියෙක් වගේ ඉන්න ඇඟ පොඩ්ඩක් අඩු කරගන්න ඕනේනේ. එක්සයිස් එහෙම කරලා ඉවර වෙලා මං ආවේ මං ආසම කරන විනාඩි කීපය ගත කරන්න. මම දවසේ ආසාවෙන්ම ගත කරන විනාඩි කීපය තමයි මගේ වත්තේ ගස් කොළන් වලට වතුර දාන එක. සාමාන්‍යයෙන් නම් මම පුරුද්දක් විදිහට හවසට තමයි ගස් වලට වතුර දාන්නේ. ඒත් මේ දවස්වල තියෙන රස්නේ අපිට වගේම මගේ මේ ගස් කොළන් වලටත්
උහුල ගන්න බෑනේ. ඉතින් ඒ හින්දා මං උදේ හවස දෙකේම මේ දවස්වල ගස්වලට වතුර දානවා. සාමාන්‍යයෙන් මම වෙනදට උදේ 6:30 වෙනකොට ගස්වලට වතුර දාලා ඉවර කරනවා. ඒත් ඉතින් අද නම් වෙලාව උදේ 8 විතර වෙලා. ඉතින් ටිකක් අවුවත් වැටීගෙන එනවා. සාමාන්‍යයෙන් තද අවුවක් තියෙන වෙලාවක නම් අපි කොයිම වෙලාවකවත් ගස්වලට වතුර දාන්න හොඳ නැහැ. ඒත් ඉතින් තාම අවුව එච්චර රස්නේ නැති හින්දා මම ටක් ගාලා ගස් ටිකට වතුර ටිකක් දැම්මා. අපේ ගෙදර පාට ඕලු නිලුම් හිටවලා තියෙන භාජන තියෙනවා. ඉතින් ඒවත් කොච්චර වතුර තිබුණත් මේ රස්නේ හින්දා හැමදාම උදේට බලනකොට වතුර ගොඩක් හිඳිලා තියෙන්නේ. ඒවටත් වතුර එකතු කරන ගමන් ගස් වලින් කොළ හැම වැටලා තියෙනවා නම් ඒවත් අයින් කරන ගමන් මං හරි සතුටින් ගත කරන වෙලාවක් තමයි මේ ගස් කොළන් එක්ක ගත කරන වෙලාව. ගස්වලටත් වතුර දාලා ඇවිල්ලා වොෂ් එකකුත් එහෙම දාගෙන මං හදන්නේ උදේට කෑම ලෑස්ති කරන්න. අද ටිකක් පරක් වෙලා ඇහැරුණු හින්දා අපිට ඒ තරම්ම බඩගින්නක් නැහැ. හස්බන්ඩ්වත් තාම නම් නැගිටලා නැහැ. හැබැයි ඊයේ ඉඳලම අපේ හස්බන්ඩ්ට අද නිවාඩු දවස හින්දා රෝස් පාන් කන්න දොළ දුකක් ඇති වෙලා. හැබැයි ඉතින් අද අපි ටිකක් ඇහැරෙන්න පරක් වුණු හින්දා අපිට චූම්පාන් වාහනේ රෝස් පාන් ගන්න බැරි වුණා. ඉතින් මම ළඟ කඩෙන් පෙතිපාන් එකක් තමයි ගත්තේ. ඉතින් මං අද මේ පාන් එක කන්න හදන්නේ අපේ ගෙදර කට්ටිය හරිම ආස කරන කෑමක්. මේක හඳුන්වන්නේ shakshuka කියලා. ඒකේ තේරුම තමයි තක්කාලි සෝස් එක්ක තියෙන බිත්තර කියන එක. ඉතින් හැබැයි මම හදනකොට ඒකේ ඔරිජිනල් රෙසිපි එක නම් නෙමෙයි පාවිච්චි කරන්නේ. මට හිතෙන විදිහට තමයි මම ඒක හදන්නේ. මේ shakshuka කියන කෑම තුර්කි රටේ ඒ වගේම ඊජිප්තුවේ එතකොට තව අප්‍රිකානු රටවල් වල එහෙම ප්‍රසිද්ධ කෑමක්. ඉතින් මේක හරියටම කොහෙන්ද මුලින්ම පැවතගෙන එන්නේ කියන එකට පුංචි ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි මේ හැම රටකම වගේ මේක හරි ප්‍රසිද්ධ කෑමක්. දැන් මං කියන්නම් මේ shakshuka කොහොමද හරිම ලේසියෙන් හදාගන්නේ කියලා. පෑන් එකකට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි දාලා ඊළඟට මං ඒකට පුංචියට කපාගත්ත සුදු ලූණු, රම්පෙ කරපිංචා, ඒ වගේම බීලූණු හිමත් එකතු කරගන්නවා. ඒ ටික එකතු කරගෙන අපි චුට්ටක් ඒ ටික මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට අපි කපාගත්ත තක්කාලි ටික මම බ්ලෙන්ඩර් කප් එකකට දාලා පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරගෙන නිකන් සෝස් එකක් වගේ හදාගත්තා. මුකුත් නෑ, මෙතන තියෙන්නේ තක්කාලි විතරයි. ඉතින් ඒ ටිකත් මම අපේ පෑන් එකටම දාගන්නවා. එහෙම දාලා ඒ ටිකත් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට කෑලි මිරිස් ටිකක් ඕගොල්ලන්ට කැමති නම් මිරිස් කුඩු ටිකක් වුණත් එකතු කරගන්න පුළුවන්. ඔයාලගේ රස අනුව තමයි මේ දේවල් එකතු කරගන්න ඕනේ. ඊළඟට මම ගම්බිරිස් කුඩු ටිකකුයි ලුණු කුඩු ටිකකුයි මේකට එකතු කරගන්නවා.
ඉතින් ඔයාලා කැමති වෙන මොනවා හරි කුළු බඩුවක් තියෙනවා නම් ඒක වුණත් ඔයාලට මේකට රස අණුව එකතු කරගන්න පුළුවන්. මේකේ ඔරිජිනල් රෙසිපි එකේදී නම් එයාලා සූදුරු එහෙම පාවිච්චි කරනවා. හැබැයි මම සූදුරු කන්න ඒ සූදුරු වලින් එන රසට එච්චරටම කැමති නැති හින්දා මම සූදුරු එකතු කරගන්නේ නැහැ. ඒ වගේමයි ඔයාලට දැන් පේනව නේද මං එහා පැත්තේ ලිපේ අපි ගෙනාපු පෙතිපාන් එක පොඩ්ඩක් බටර් චුට්ටක් ඒ පෑන් එකට දාලා පොඩ්ඩක් දෙපැත්ත කර කරගන්නවා. මොකද රෝස් පාන් එහෙම නැත්නම් මේ වගේ පෙතිපාන් උනත් කමක් නැහැ. පොඩ්ඩක් දෙපැත්ත කර කරගත්ත පාන් එක්ක මේ shakshuka හරිම රසයි. ඊළඟට දැන් මේ ඔයාලා දැකපු විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට බිත්තර මේ මිශ්‍රණයටම පොඩ්ඩක් පොඩි ඉඩක් හදලා ඒකට එකතු කරගන්න ඕනේ. බිත්තරේ කැඩෙන්න දෙන්නේ නැති වෙන්න මේ විදිහට එකතු කරගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ පියනකින් වහලා ටික වෙලාවක් මේක හොඳට තැම්බෙන්න දෙන එක තමයි. ඉතින් මේ shakshuka එක පෑන් එක පියනකින් වහලා විනාඩි 2-3ක් තියාගත්තාම ඇති. දැන් මේ දකින්නේ ඔයාලා විනාඩි 2-3කට පස්සේ. ඉතින් මං අද පාන් කන හින්දා පාන් එක්ක කිරිතේ ටිකකුත් බොන්න ඕනේ කියලා හිතුවා. හැබැයි අපේ ගෙදර කිරිතේ බොන්නේ නැහැනේ. ඉතින් ඒ හින්දා අපේ ගෙදර කොහොමත් පිටිකිරි නම් පාවිච්චියක් නැහැ. ඉතින් අද එලකිරි ටිකක් අරගෙන ඒකෙන් මම මසාලා චායි එහෙම නැත්නම් ඉන්දියානු තේ ටිකක් හදාගන්න ඕනේ කියලා හිතුවා. අපිට එලකිරි හරි ෆ්‍රෙෂ් මිල්ක් හරි නැත්නම් පිටිකිරි වලින් හදාගත්ත කිරි හරි රත් කරන්න පුළුවන් භාජනයකට අවශ්‍ය ප්‍රමාණයට දාලා ඒකට අවශ්‍ය ප්‍රමාණයට තේ කොළ එකතු කරලා ඊළඟට මම කරඳ මුංගු කරාවු නැටි කීපයක් කුරුඳු කුඩු ටිකක් ඒත් එක්කම ඉඟුරු ටිකකුත් එකතු කරගන්නවා. මගේ ගෙදර අද අමු ඉඟුරු නැහැ. මොකද මම ඔක්කොම තිබිච්ච අමු ඉඟුරු පොඩිවට කපලා වේලෙන්න දැම්ම කුඩු කරගන්න. ඉතින් ඒ වේලෙන්න දැම්ම ඉඟුරු වලින් ටිකක් තමයි එකතු කරගත්තේ. අමු ඉඟුරු උනත් ඔයාට එකතු කරගන්න පුළුවන් පුංචිවට කපලා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඒ ටික හොඳට නටව ගන්න. ඔන්න දැන් මේ වෙද්දි මගේ උදේ කැම්මේසි ලෑස්ති shakshuka එක්ක දෙපැත්ත රන්වන් පාට වෙන්න පොඩ්ඩක් කර කරගත්ත පාන් එක්ක මම පොල් සම්බෝලෙකුත් හදාගත්තා. මගේ මසාලා චායි එකත් ඔන්න දැන් නම් හොඳට නටලා රසවත් විදිහට හැදිලා තියෙන්නේ. මම ඒකට රස අණුව අපිට ගැලපෙන්න සීනි ටිකකුත් එකතු කරගත්තා. අද දවසේ උදේවරුවේ මට තිබුණු ප්‍රධානම අදහස තමයි චූටි දුවගේ කොණ්ඩේ පොඩ්ඩක් කොට කරන්න ඕන කියන එක. එයාගේ කොණ්ඩේ ටිකක් දැන් වැවිලා වැඩි. ඉතින් මේ දවස්වල රස්නෙත් එක්කත් එහෙම එයාට පොඩ්ඩක් ඉතින් ඒක කොණ්ඩේ දිග වැඩි එක කරදරයි. අනිත් එක කොහොමද චූටි බබාලට ගොඩක් කොණ්ඩේ දිග වුණාමත් කරදරයිනේ. හැබැයි ගොඩක් කොට කරන්න නම් අවසරයක් නැහැ. කාගෙන්ද ඉතින්? එයාගේ අප්පච්චිගෙන් තමයි. හරි ආසයි චූටි දුවගේ කොණ්ඩෙට. ඉතින් ඒ හින්දා ඔන්න චුට්ටක් අපි කපනවා කියලා හිතුවා. ඉතින් දැන් ඔයාලා මේ දකින්නව නේද? මගේ චූටි දුව ෆෝන් එක බලනවා.
මන් දන්නවා චූටි බබාලට ෆෝන් පාවිච්චියට දෙන එක ඒ තරම් හොඳ දෙයක් නෙමෙයි කියලා. ඉතින් මේ වගේ වෙලාවට කොණ්ඩේ කපන වගේ වෙලාවට එයා හරි දඟයිනේ. ඉතින් චුට්ටක් තියාගන්න ඕන හින්දා තමයි මම ෆෝන් එකේ එයා ආසම කරන සින්දුවක් දාලා දුන්නේ. හැබැයි ඔයාලා බලන්නකෝ එයාට ෆෝන් එක දාලා දුන්නා කියලා එයා ඒකට ඇබ්බැහි වෙලා නෑ කියලා ඔයාලට පේනව නේද? චුට්ටක් සමහර දවසට අත්‍යවශ්‍යම වැඩක් කරගන්න එහෙම ඕන වුණාම මම එයාට විනාඩි 10කට උඩරිම විනාඩි 15කට වගේ ෆෝන් එකෙන් සින්දුවක් දාලා දෙනවා. හැබැයි ඒ කොයි වෙලෙත් එයාට ඒ සින්දුව දාලා දීලා මම එයාත් එක්ක නිතර කතා කරනවා එයාගේ අවධානය වටපිටාවත් එක්ක තියෙනවද කියලා බලන්න. ඉතින් ඔයාලත් ඔයාලගේ බබාලට ෆෝන් එක එහෙම දුන්නොත් පොඩ්ඩක් අතරමගේ බබාට කතා කරලා බලන්න. එයා සම්පූර්ණයෙන් අවට පරිසරයේ අවධානය බිඳගෙන ෆෝන් එකත් එක්කමද ඉන්නේ. එහෙම නැත්නම් එයා මොන දේ බැලුවත් අවට පරිසරය ගැනත් අවධානයෙන්ද ඉන්නේ කියලා. දැක්ක නේද? කොච්චර ආස සින්දුවක් වුණත් ඉතින් එයා බලනවා. එයාගේ කොණ්ඩේ කපනවද, කොණ්ඩේ වැටිලා තියෙනවද, මේ දේවල් බලනවා. ඒ අතරේ පුතේ ඔළුව කෙලින් තියාගන්න කියලා කිව්වහම එහෙම ඔළුව කෙලින් තියාගෙන ඔළුව නවන්න කිව්වම නවලා ඒ වගේත් එයා මට සපෝට් කරනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ ඉරිද දවසේ අපේ ගෙදර උදේ වරුව ගෙවුනේ. තව පුංචි දේවල් ටිකක් සිද්ධ වුණා. හැබැයි ඉතින් ඒ ඔක්කොම මට වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් මම ලස්සන පුංචි තැන් ටික එකතු කරලා තමයි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ වගේම ඔයාලට වැදගත් වෙන දේවලුත් එක්ක මගේ ජීවිතේ තවත් එක ලස්සන දවසක්, ලස්සන සිදුවීමක් එක්ක මම ආයෙත් ඔයාලව මුණ ගැහෙන්න එන්නම්. එතකන් මගේ Simple Life in Sri Lanka YouTube channel එකේ ඔයාලා බලන්න නැති වීඩියෝත් බලන්නකෝ. ඒ වගේම මේ වීඩියෝ එකත් හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. මගේ YouTube channel එකත් තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා ඒ ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න. ඉතින් ඔන්න දැක්කද දැන් කොණ්ඩේ කපලා ඉවරයි. අපේ චූටි දෝනිය ලස්සනයිද බලන්නකො. ගොඩාක් කොණ්ඩේ අඩු කරේ නෑ. ටිකක් ඉස්සරහින් වැඩිපුර අඩු කරලා කොණ්ඩේ පොඩ්ඩක් අඟල් භාගයක් අඟලක් විතර කොට කරා. ඉතින් එහෙනම් මං අදට ගිහින් එන්නම්. මම මානි A Simple Life in Sri Lanka YouTube channel එකේ.